දැන් ලැබුණු පුවතේ සම්පූර්ණ විස්තරය ගොසිප් FM තුලින්. මධ්‍යම කඳුකරේ බටහිර බෑවුම් ප්‍රදේශවලට ඇද හැලෙන අධික වර්ෂාවත් සමග කෙසෙල්ගමු ඔය පිටාර ගැලීමෙන් බගවන්තලාව ප්‍රදේශයේ පහත් බිම් රැසක් ජලයෙන් යට වී ඇති බව බගවන්තලාව පොලිසිය පවසයි. කාසල්රි ජලාශයට ප්‍රධාන වශයෙන් ජලය ගලා බසිනා කෙසෙල්ගමු ඔය ඉහළ ජල පෝෂක ප්‍රදේශයක් වන මහ එළිය රක්ෂිතයට ඇද හැලුණු අධික වර්ෂාවත් සමග කෙසෙල්ගමු ඔයේ ජල ධාරිතාව ඉහළ ගොස් කෙසෙල්ගමු ඔය පිටාර ගැලූ බව බගවන්තලාව පොලිසිය කියා සිටී. පහත් බිම් රැසක් ජලයෙන් යටවීම නිසා එම පහත් බිම් හරහා බගවන්තලාව ප්‍රදේශයේ වතු කිහිපයකට පිවිසෙන මාර්ග ජලයෙන් යට වී තිබේ. මෙවැනි පුවත් දැන ගැනීම සඳහා අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න..